මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද අපි ස්මාර්ට් ආර්ට් එකක් මේකට ඇඩ් කරගන්නේ කියලා. අපි හරි මෙතනදී මම ස්ලයිඩ් එකක් යනවා මේක උඩ ඉඳන් එන්ටර් කරලා මම යනවා ඉන්සර්ට් කියන එකට. හරි ඉන්සර්ට් කියන එකේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් තව පික්චර්ස් වලට අමතරව ඔයාලට ගොඩක් දේවල් මේකට ඉන්සර්ට් කරන්න පුළුවන්. ඔයා ගත්තොත් ටේබල් කියන එක ටේබල් එකක් ඔයාලට මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඔයාගේ ස්ලයිඩ් එකට. ඔයාගේ ස්ලයිඩ් එකට ඇඩ් කරාට පස්සේ ඔයාලට ඒක මෙතන ඔයාලට ඕන විදිහකට ෆෝමැට් කරන්න පුළුවන්. මේ ප්‍රීඩිෆයින් කරපු ඩිසයින් වගේක් තියෙනවා. ඔයාලට එකක් යූස් කරලා ඔයාලට එතන ඉඳන් මේක එන්ටර් කරගෙන යන්න පුළුවන් මේ ටේබල් එක. මේ විදිහට මම එන්ටර් කරලා පෙන්නන්නම් සාම්පල් ඩේටා ටික. කොපි කරගන්නවා. මේ විදිහට දැන් මට අවශ්‍ය නම් මෙන්න මේ රෝස් ටික ඩිලීට් කරන්න ඔයාලට පුළුවන් මේ රෝස් ටික සිලෙක්ට් කරා මෙතන මර්ජ් කරන්න පුළුවන් ස්ප්ලිට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කට් කරලා දාන්න මේ විදිහට. හරි. මම තව ස්ලයිඩ් එකක් ගන්නවා. මේ ස්ලයිඩ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉන්ටර්නෙට් වල තව තියෙනවා ෂේප්ස් වගේ. ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය නම් මේ ඕනම කරන ෂේප් එකක් ඔයාලට ඔයාගේ පර්පස් එකට අනුව යූස් කරගන්න පුළුවන් ඔයාගේ ප්‍රසන්ටේෂන් එකට. ඔයාලට අවශ්‍ය නම් අපි කියමු මම ඕවල් ෂේප් එකක් ගන්නවා. හරි. මට මේකේ කලර් එක ඔයාලට චේන්ජ් කරන්න පුළුවන්. ඒකවල දීලා තියෙන විදිහට නැත්නම් ඔයාලට අවශ්‍ය කලර් එක ඔයාලට මෙතන දීලා ඔයාලට ඒක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයාලට මේකටත් ඇනිමේෂන් එකක් දෙන්න පුළුවන්. ඇනිමේෂන් එක ඔයාලට ෂේප් එකක් විදිහට එහෙම නැත්නම් මෙන්න මේ විදිහට ප්‍රසන්ටේෂන් එකේදී ලෝඩ් වෙන්න ඔයාලට ඕනම දෙයක් ඔයාලට මේ ඔබ්ජෙක්ට් එකට ඒ කියන්නේ අපි ෂේප් එකක් ගත්තොත් ඔබ්ජෙක්ට් ඒ ෂේප් එකට ඔයාලට දෙන්න පුළුවන්. හරි. තව එකක් තියෙනවා. මෙතන ස්මාර්ට් ආර්ට් කියලා. ස්මාර්ට් ආර්ට් කියන්නේ මොකක්ද? ස්මාර්ට් ආර්ට් එක මම ඔයාලට පෙන්නනවා. මේ ඕවල් එක මම ෂේප් එක මම ඩිලීට් කරනවා. ස්මාර්ට් ආර්ට් එක ඔයාලට මවුස් එක පොයින්ටර් එක තිබ්බාම අහනවා insert smart graphic insert smart art graphic to visually communicate the information. ඒ කියන්නේ ඔයා මේ ක්ලික් කරොත් ඔයාලට පෙන්නනවා ඔයාලට graphically ඔයාලට මොකක් හරි information එකක් present කරන්න පුළුවන් ඔයාගේ PowerPoint presentation එකෙන් ඔයාගේ audience එකට. එතකොට ඔයාලට ඒකට ඒගොල්ලෝ හදලා දීලා තියෙනවා ලොකු ලිස්ට් එකක් තියෙනවා. ඔයාලට මෙතනින් ඕනම එකක් ඔයාලට යූස් කරලා ඔයාගේ presentation එකට add කරලා ඔයාලට මේ දාලා තියෙන ටෙම්ප්ලේට් එක ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන්. දැන් මම ගත්තොත් මම යනවා process කියන එකට. process එකේ process එක එයා ඩිසයින් කරලා තියෙන විදිහ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මම මෙන්න මේ ක්ලික් කරොත් මේ ක්ලික් කරලා ඕකේ කරනවා. හරි මම මෙතන දැන් මට මේක ඕන විදිහට ටෙක්ස්ට් බොක්ස් එක චේන්ජ් කරගන්න පුළුවන්. මේ විදිහට හරි මම process එක මේ විදිහට චේන්ජ් කරා. ඊට පස්සේ මම මේකේ ක්ලික් කරාට පස්සේ ඩිසයින් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ඩිසයින් එකත් මට ආයි වෙනස් කරන්න පුළුවන්. මට කලර් එක චේන්ජ් කරන්න පුළුවන්. මේ විදිහට හරි මෙන්න මේක හොඳයි. මම මේක සිලෙක්ට් කරගන්නවා. මේක සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය නම් ඔයාලට මේ හිතනවා නම් මේ ඒගොල්ලෝ දීලා තියෙන එකේ මේ කලර් එක ඔයාලට වෙනස් කරන්න ඕනේ කියලා. ඔයාලට පුළුවන් මේක සිලෙක්ට් කරලා මෙන්න මේ ටෙක්ස්ට් බොක්ස් එකක් තියෙනවා. ඔයාලට ටෙක්ස්ට් බොක්ස් එක ඕන විදිහට ඔයාලට ෆෝමැට් කරගන්න පුළුවන්. සෝරි ෆෝමැට් කියන එකට ගිහිල්ලා ෂේප් ෆිල් එක මට ඕන විදිහට මම මෙතනින් වෙන කලර් එකක් දෙනවා. හරි මේ විදිහට මම මේක චේන්ජ් කරගන්නවා. ඒ වගේම දැන් මට හිතුණා මේ process එකේ මේ දීලා මම හදපු එක මට ආයි තව වෙන shape එකකට චේන්ජ් කරගන්න ඕනේ කියලා. ඔයාලට ඒකත් කරන්න පුළුවන්. ඔයා මෙතන design එකට ගිහිල්ලා design එකේ ඔයාලට මෙතන පෙන්නනවා මේක චේන්ජ් කරන්න පුළුවන් විදිහ. මෙන්න මේ විදිහට ඔයාලට මාරු වෙන්න පුළුවන්. ඔයා කැමති smart art එකකට ආයි පස්සේ. මම යූස් කරනවා මේ විදිහට.
මේකෙත් වාට රේජ් කරගන්න පුළුවන් වා කැමති විදිහකට මට මේ ඔක්කොම සිලෙක්ට් කරන්න ඕන වාට පුළුවන් මේ මවුස් එකෙන් මේ විදිහට වාට මේ ඔක්කොම සිලෙක්ට් කරන්න ඕන මෙන්න මේ ක්ලික් එක දීලා වාට පුළුවන් මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරගෙන යන්න වාට අවශ්‍ය විදිහට ඒ වගේම වාට මෙතන තව අපි chart එකක් ඉන්සර්ට් කරනවා නම් වාට පුළුවන් ඉන්සර්ට් ගිහිල්ලා chart එකක් chart කියන එකට යන්න එතන chart වර්ග ගොඩක් වට බලන්න පුළුවන් line chart pie chart bar area xy map වාට කැමති විදිහට වාට chart එක තෝරන්න පුළුවන් chart එක තෝරලා මම මෙන්න මේ chart එක select කරනවා okay හරි මෙතනදී chart එක insert වෙලා යා මගෙන් අහනවා මේ chart එකට මොනවද ඔයා input කරන data දැන් මෙතන යා sample data වගේක් තියෙන්නේ මේකේ category 1 category 2 category 3 category 4 කියලා යා දීලා තියෙන data වගේක් වාට කැමති නම් මේ දෙක වාට ඕනේ දෙකයි නම් වාට මේ දෙකක් select කරලා delete කරලා දාන්න පුළුවන් ඒ වගේමයි ඔයාට කැමති විදිහට මේක මාරු කර ගන්න පුළුවන් හරි මම මේ කස්ටමයිස් එක මම ක්ලෝස් කරනවා දැන් තියෙන්නේ මේ තියෙන්නේ chart එක මට මේ chart එක ක්ලික් කරලා මේ විදිහට ඕන තැනකට කරන්න පුළුවන් ඒ වගේම රීසයිස් කර ගන්නත් පුළුවන් මේ edge එකෙන් අල්ලලා drag කරලා මේකෙත් chart title එක වට ඩබල් ක්ලික් කරලා මෙතන වට පුළුවන් chart title එකක් දෙන්න අපි ගත්තොත් sales හරි මේ sales කියන එක ක්ලික් කරලා මෙතන ඔයාලට තව ඔප්ෂන් එකක් තියෙනවා මෙතන format chart title එකේ ඔයාලට පෙන්වන්නේ මේ text option කියලා. text option එකේ ඔයාලට පුළුවන් මේකට solid fill එකක් දෙන්න. එහෙම නැත්නම් ඔයාලට gradient එකක් විදිහට මේක දෙන්න ඕන නම් මේක fill වෙන්න. එහෙම නැත්නම් pitch එකක් විදිහට ඔයාලට මෙන්න මේකට add කරන්න ඕන නම් මෙන්න මේ වගේ format එකක් ඔයාලට ඒක මෙතනදී customize කරගන්න පුළුවන්. මෙතනදී color එක ඔයාලට දෙන්න පුළුවන් මේ විදිහට. එහෙම නැත්නම් මම මෙතන pitch එකක් විදිහට add කරලා අන්න මේ විදිහට චේන්ජ් කරනවා ඊට පස්සේ මට පුළුවන් මේක අවශ්‍ය ප්‍රමාණයට සයිස් එක වැඩි කරන්න මේ විදිහට මේ ඔප්ෂන් ටික try කරලා බලන්න මේ ඔයාලට යූස් කරන්න පුළුවන් මේ ප්‍රසන්ටේෂන් එකක් ඔයා ක්‍රියේට් කරද්දී මට මේකෙත් අර ඉස්සෙල් කරන විදිහට අපිට පුළුවන් මේකේ ට්‍රාන්සිෂන් එකක් add කරන්න මොකද 4යි 5යි කියන එකට ට්‍රාන්සිෂන් add වෙලා නැහැ මේක විතරයි අපිට ට්‍රාන්සිෂන් add වෙලා කියලා පෙන්නන්නේ මට පුළුවන් ආයි ට්‍රාන්සිෂන් ගිහිල්ලා මේකටත් transitions add කරන්න. ඒ වගේමයි ඔයාලට අවශ්‍ය නම් animation එක add කරගන්න මම ඉස්සෙල්ලා පෙන්නනවා කොහොමද animation එක add කරගන්න කියලා. animation එක add කරලා ඔයාලට customize කරගන්න පුළුවන් කැමති විදිහකට.